අයිබවන් කාලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා හරි දෙ හරියටම කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයේ සමගින් මම අනුරාධා රණසිංහ ප්‍රථමයේ නවධානයේ පුවත් සිරස්තල වෙත රාජ්‍ය අමාත්‍යවරුන් 5 දෙනෙකු දුහුණු වලින් නිවතට ගීතා වෙනුවට සීතා දැන් නවධානය දේශීය පුවත් වෙත ප්‍රමිතියෙන් තොර ප්‍රතිදේහ එන්නත් මිලදී ගැනීමේ සිද්ධිය සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරගත කර සිටි හිටපු අමාත්‍ය කෙහෙළේ රඹුක්වැල්ල අපමත නිදහස් කෙරුණා. මාස 7කට පසුවයි ඔහු මෙලෙස අපමත නිදහස් කෙරුණේ. ප්‍රමිතියෙන් තොර හියුමන් ඉමුනෝග්ලොබියුලින් එන්නත් මාත්‍රා මිලදී ගැනීම සම්බන්ධයෙන් වූ නඩුව මාලිගා කන්ද මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ කැඳවනු ලැබුවා. එහිදී හිටපු සෞඛ්‍ය අමාත්‍ය කෙහෙළිය රඹුක්වැල්ල ඇතුළු සැකකරුවන් තිදෙනෙකුට අපහිමි වී තිබෙනවා. හිටපු අමාත්‍යවරයාගේ විදෙස් ගමන් තහනම් කර ඇති බවයි වාර්තා වන්නේ. ප්‍රමිතියෙන් තොර ප්‍රතිදේහ එන්නත් සිද්ධිය සම්බන්ධයෙන් චෝදනා එල්ල වූ හිටපු සෞඛ්‍ය අමාත්‍ය කෙහෙළිය රඹුක්වැල්ල ඉකුත් පෙබරවාරි මාසයේදී අතනංගුවට ගනු ලැබුවේ. ඉන් අනතුරුව මාලිගා කන්ද මහේස්ත්‍රාත් අධිකරණයේ මගින් සැකකරු රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග කළා. ඒ අනුව හිටපු අමාත්‍යවරයාට අද අප නියම කෙරුණේ මාස 7කට පසුයි. අතනංගුවට පත්වන අවස්ථාවේ පරිසර අමාත්‍යවරයා වශයෙන් කටයුතු කරමින් සිටි කෙහෙළිය රඹුක්වැල්ල පසුව ජනාධිපතිවරයාට ලිපියක් යොමු කරමින් අමාත්‍යතුරෙන් ඉල්ලා අස්වුණා. ජනාධිපති අපේක්ෂකයන් පළ කළ අදහස් දැන් අපිටත් ඇවිල්ලා කිව්වා 13 තුන්නක් කමක් නැහැ මේ වෙලාවේ රැල්ල යන පැත්තට යමු කියන කාරණය. ඡන්ද එකතු කරගන්න සැලසුම් කරන්න කියන කාරණේ. අපිට ඒකට එකග වෙන්න බෑ. අපිට හදවතට එකගව අපි විශ්වාස කරන්නේ නැති කාරණයකට අපිට උදව් කරන්න බෑ. අපි පැහැදිලිවම උතුරට ගියාමත් මම කියනවා අපි පොලිසිය ඉඩම් බලතල දෙන්නේ නැහැ කියලා. ඇයි අපි බොරු කියන්නේ? විධායක ජනාධිපතිතුරු 8 දිනක් දුන්නේ නැහැ. තවදුරටත් ඡන්ද ලබා ගන්න න්‍යායයෙන් අපි මේ රට ජාතීන් අතර අසමියක් ඇති කරනවද? අපි ඇත්ත කතා කරනවද? අපි මේ රට ද්‍රෝහිකම් කරන්නේ නැහැ. අපි රටට හානි කර කිසි තීන්දුවක් ගන්නෙ නැහැ. දේශපාලනික වශයෙන් අපිට හානි වෙන්න පුළුවන්. දේශපාලනික වශයෙන් අපිට අවාසි වෙන්න පුළුවන්. IMF එකේ සහනය අපි ලබා ගන්න 80%ක් වගකීම් ඉටු කළේ මම. එම නිසා එහි මුලපටන් අග දක්වා මම දන්නව කුමක්ද උනේ කියලා. ඒ වගේම ඉදිරියේදී වෙන දෙයක් මන් දන්නවා. අපිට මේක විවාද කරන්න දෙයක් නැහැ. මේ ව්‍යාපෘතිය අපිට කැමති වුණත් අකමැති වුණත් ඉදිරියට ගෙනියන්නට ඕන. IMF එකේ කොන්දේසි කියන්නේ ගලේ කෙටු අකුරු නෙවෙයි. ඒවා ඒගොල්ලත් එක්ක සාකච්ඡා කරලා ඊට වැඩිය රටට වාසිදායක ලෙසට යම් මට්ටමකට සංශෝධනය කරගන්න ඉඩකඩ තියෙනවා. රටේ ආර්ථිකය වෙනස් නොකර අපිට කිසි දෙයක් කරන්න බැහැ. මගේ ඩියුටි එකයි මේ ආර්ථිකය කෙලින් කිරීම, නැතුව දේශපාලනය කිරීම නෙවෙයි. මේ රටේ කිසිම සිස්ටම් එකක් නැහැ. මේ රටේ හරි ජාතික ප්‍රතිපත්තියක් ඉන්න ඕනේ. මේ රටේ හරි විදිහට මේ අවශ්‍ය ස්ට්‍රක්චර් එක හැදෙන්න ඕනේ. මේ මිනිස්සු ගමරා ගන්න, ජාති ප්‍රශ්න, ආගම ප්‍රශ්න, ඔය පක්ෂ පාට ඔක්කොම එන්නේ මේ ආර්ථිකයේ සෞතුනාව. මන්දන ලෝකේ වැඩිම සල්ලිකදම් කරන්නේ ඉන්දියාවේ ලංකාවේ තමයි මේ චන්දර. ඒ වගේ මිනිස්සු වැඩිම මැරෙන්නේ මේ රටේ තමයි චන්දර. මෙවර ජනාධිපතිවරණයේදී බොරු පොරොන්දු වලට නෙමෙයි ඇත්ත ඇති සැටියෙන් බලලා තමන්ගේ ස්වාධිපත්‍ය වූ පරම බලය වැරදි කෙනෙකුට හම්බුනොත් මේක ඉල්ලලා මරන්න පුළුවන් අපි ඕන කෙනෙක් නැත්නම් අපිට ඕනම දඩුවමක් දෙන්න පුළුවන් අර වඳුරට දැලිපිය හම්බුනොත් වඳුරා එකෙන් විනාශ කරගන්න පුළුවන්කම තිබෙනවා බුද්ධිමතෙකුට දැලිපිය හම්බුනොත් ඒ දැලිපිය ප්‍රයෝග කරගෙන ලස්සන නිර්මාණයක් කරගන්න ඒ ඉස්රායෙල් බා ගැනීමේ හැකියාව ඇති ක්‍රමවේදයක් සකස් කරගන්න පුළුවන්කම තිබෙනවා 21 වෙනිදාට ගිහිල්ලා හරි දෙයට ඔබේ මනාපේ ලකුණු කළ කටයුතු සිද්ධ කරන්න හැම ප්‍රතිපත්ති ප්‍රකාශයකම මේ ලංකාවේ ආර්ථික අර්බුදයේ දීග පළල පිළිබඳව කිසිදු හැඟීමක් නැතිව ඉතාම සුබසාධක රාජ්‍යයක් මට්ටමට ගෙන යොත්තු වෙනවා. ඒ වගේම සෑම අවුරුද්දකම දෙසැම්බර් මාසයේ පැමිණෙනා වූ පොඩි දරුවන්ට තෑගි බෙදා දෙන නත්තල් පප්පලා අපිට සිහි වෙනවා. කිසිදු අවස්ථාවක විධායකයා රටේ නීති හැදීමට සහභාගී නොවිය යුතුයි. දිනු රටවල සංවර්ධන හා තුන්න ක්‍රමති රටවල තාත්වේ විධායකයා දන්නේ නැහැ මොනවද නීති කියලා. නීති හදලා දෙන විධායකර මේ ක්‍රියාත්මක කරපන් කියලා. ඒක නිසා මේ හැම එකම හරිම කල්පනාවෙන් මොන්ටෙස්කියු කිව්වා වගේ සංවර්ධන තුන්න ක්‍රම අනුව මේක සිදු කළ යුතුයි. නැහැ අපිට දැන් දීලා තියෙනවා විවිධ පුද්ගලයන්ගෙන් අරන් තියෙනවා ඒ වගේම රාජ්‍යයන්ගෙන් අරන් තියෙනවා IMF එකේ මැදිහත් වීමෙන් මේ ඔක්කොමලත් එක්ක සාකච්ඡා කරනවා කියන සාර්ථක වෙන හින්දා සමහර වෙලාවල්දී අපිට පුළුවන් ඉන්දියාවත් එක්ක චීනයත් එක්ක ඒ වගේ රටවල් එක්ක රාජ්‍ය මැදිහත් වෙලා සාකච්ඡා කරන්න. ඒ වගේම අපි මේ බදු පිළිබඳ කිව්වෝ එය සංශෝධනය විය යුතුයි. විදේශ ප්‍රතිපත්තිය ගත්තොත් විදේශ ප්‍රතිපත්තියේ මම නම් යෝජනා කරන්නේ අපි ශ්‍රී ලංකාව පොඩි රටක් වශයෙන් කලින් තිබ්බා වගේ නොබැඳි විදේශ ප්‍රතිපත්තියක් අනුමත කරන්න ඕන අනුගමනය කරන්න ඕන. ඇමරිකාවේ හිටපු ජනාධිපතිරේට් සියටල් කියන රතු ඉන්දියන් නායකයා හම්බෙලා ඉල්ලුවා ඒ ප්‍රදේශයේ ඉඳන් ඉල්ලුවම එතුමා කිව්වා ජනාධිපතිවරයාට ජනාධිපතිතුමනි මේ ගංගා ඇලදොල වනාන්තර අහස
වැස්ස අවුව අපි කාටවත් ඇයි තින. ඒවා අනාගත પરම්පරාවට තියෙන දේවල්. ඒ නිසා මට මුකුත් විකුණන්න බෑ. නමුත් අපි දන්නවා අද අපේ රටේ කරන්නේ විකුණන එක. අනාගත પરම්පරාවට මුකුත් තියන්න තේ විකුණන එක. අපි කියන්නේ මේව ආරක්ෂා කරන්න ඕන. රෝම අධිරාජ්‍යයට යකඩ දීලා තියන්නේ අපි. හොඳම යකඩ හොඳම මිනරන් දීලා තියන්නේ අපි ලෝකෙට. පොස්පෙට් තියෙනවා අපිට පෝරා දාන්න. අද ජනතාවට අපි කොච්චර කිව්වොත් අලුත් මූණවල් වලට ඡන්ද දෙන්න අලුත් පක්ෂ වලට ඡන්ද දෙන්න කියලා ජනතාවේ පරණ අයත් එක තමයි යන්න හදන්නේ. ඉතින් මෙතනදී අපි හොඳ ප්‍රතිපත්තියක් ඉදිරිපත් කරලා තිනවා. මේ රටේ ණයකවණ්ඩයි ජාති අතර තියෙන ප්‍රශ්න නැති කරණ්ඩයි වගේ ඩොලර් කේන්ඩයි. ඒ තුනනේ අපිට තියෙන්නේ. ඒ තුනටම අපි ළඟ යෝජනා තියෙනවා. කවුරු කැටුවක් වී ආල් වෙන්න ඕනේ. ඒක නෙන්දම කොටනවද ලේලි කොටනවද කියන එක අපිට ප්‍රශ්නයක් නැහැ. කවුරුරි කොටලා දෙන්න වී ආලුනා මිනිසුන්ට කණ්ඩ පුළුවන්. ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ නියමයට අනුව වහාම ක්‍රියාත්මක වන පරිදි රාජ්‍ය අමාත්‍යවරුන් 5 දෙනෙකු එම දුහරවලින් ඉවත් කර තිබෙනවා. ගීතා කුමාරසිංහ, ශෂීන්ද්‍ර රාජපක්ෂ, තේනුක විධානගමගේ ප්‍රසන්න රණවීර සහ ඩී.වී. චානක යන අයගේ රාජ්‍ය අමාත්‍ය ධුරයන් මෙලෙස ඉවත් කිරීමටයි කටයුතු කර ඇත්තේ. ජනාධිපති රනිල් වික්‍රමසිංහ වහාම ක්‍රියාත්මක වන පරිදි රාජ්‍ය අමාත්‍යවරුන් 5 දිනකෝ එම ධුරවලින් ඉවත් කර තිබෙනවා. මෙලෙස ඉවත් කර ඇත්තේ කාන්තා හා ළමා කටයුතු රාජ්‍ය අමාත්‍ය ධුරේ දැරූ ගීතා කුමාරසිංහ, වාරිමාර්ග රාජ්‍ය අමාත්‍ය ධුරේ දැරූ ශෂීන්ද්‍ර රාජපක්ෂ, නාගරික සංවර්ධන හා නිවාස රාජ්‍ය අමාත්‍ය ධුරේ දරුන් ලැබූ අමිත් තේනුක විධානගමගේ කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසාය සංවර්ධන රාජ්‍ය අමාත්‍යධුරේ දැරූ ප්‍රසන්න රණවීර සහ විදුලිබල හා බලශක්ති රාජ්‍ය අමාත්‍යධුරේ දැරූ ඩී.වී. චානක යන අයයි. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 47(3)(a) ව්‍යවස්ථාව යටතේ ජනාධිපතිවරයා වෙත පැවරී ඇති බලතල ප්‍රකාරවයි මෙම ඉවත් කිරීම සිදු කර ඇත්තේ. මේ අතර කාන්තා සහ ළමා කටයුතු රාජ්‍ය අමාත්‍යධුරේ දැරූ ගීතා කුමාරසිංහ වෙනුවට පාර්ලිමේන්තු මන්ත්‍රී සීතා කුමාරි අරඹේපොළ එම තනතුරට පත් කර තිබෙනවා. ඒ ඇය කටයුතු කරන සෞඛ්‍ය රාජ්‍ය අමාත්‍යධුරේට අමතරවයි ජනාධිපති රනිල් වික්‍රමසිංහයි මෙම පත්කිරීම සිදු කර ඇත්තේ. ඒත් සමගින් උදැසන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. යළිත් හමුවෙමු දහවල් ප්‍රවෘත්ති විකාශය සමගින්. ඔබට සුබ දවසක්. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.